මේක නම් පිස්සුවක්. Good afternoon. කොහමද යාළුවනේ? අදත් ආවා try කරන්න ice cream. ඉතින් මේ වීඩියෝ එක ice cream පෙරේතයන්ට මම එදත් කිව්වා. මොකද ඉටලි ෆ්ලේවර් එකට ice cream කන්න ඕන නම් එන්න මෙතනට අද full review එකක් දෙන්නම්. ගොඩක් අය price අහලා තිබ්බා. ඒවත් කියන්න ice cream ಜಾති. අද try කරනවා frappe Kit Kat. right. මම අද try කරන්න. මෙන්න මේකට try කරනවා frappe Kit Kat. right. මල්ලි මට ඕන frappe Kit Kat. right. අපි හදමුද එහෙනම්? Cashew nut. Rice perfect. මේ තමයි. කොහොමද? අපි මේ ටේබල් එකට නෑ අර අතන්ට යන්නේ. අර ලයිට් එකක් තියෙනවා. Oh. Thank you. යාළුවනේ ඔන්න try කරන්න ආද frappe Kit Kat super Kit Kat original. Cheers. Wow. මේක නම් පිස්සුවක්. ඉතින් ලේසි තැන හොයාගන්න මම තැන විස්තර ඔක්කොම දෙන්නම් යටින් ටෙලිෆෝන් නම්බර් එකකුත් දාන්නම් ලොකේෂන් එකක් දාන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකෙත් දාන්නම් ඉතින් රුපිරි අයිස් ක්‍රීම් එකක් කන්න දකිද්දි මේ ඉතින් මේක ඔයාලට ඕන විදිහට ගන්න පුළුවන්. ඒ කියන්නේ one flavor ගන්න පුළුවන්. මේකේ ගොඩාක් ಜಾති තියෙනවා. ඉතින් ගොඩාක් ඉටලි නම් වලිනුත් තියෙනවා. single flavor, double flavor ඒ වගේ. එතකොට Tamanට කැමති විදිහට flavors mix කරගන්න පුළුවන්. අනික ඉඩකඩ හොඳට තියෙනවා. ඉතින් නිදහසේ හොඳයි. ඉතින් ice cream එකක quality ice cream එකක රස බලන්න. මෙන්න තැන gelato divino Italy ingredients Italy රසට ice cream ගන්න. Right, thank you. Rasa gula. Pissu හැදෙනවා.
මික්ස් කරමු. බඩක් පිරෙනවා මේකට. ආම මෙතයි බිව්වේ. යාළුවනේ මේ දිනතෝ දිවින අයිස්ක්‍රීම් ෂොප් එකට එද්දි පොඩ්ඩක් නිකන් අර ස්පෙන්ඩ් කරන්න මේ ටයිම් එක තියාගෙන ඉන්න නිකන් නිදහසේ මේ වගේ එකක් නිකන් කලබලයට කාලා බීලා යන්න අමාරුයි. ටිකක් මේ අර ටිකක් ස්පෙන්ඩ් කරන්න පුළුවන් මේ ෂොප් එකක් මේක ලස්සනයි. ඉන්ටීරියර් හරිම ලස්සනයි. නිදහසේ ටිකක් යාළුවොත් එක්ක ඇවිල්ලා මේක නම ප්‍රොෆේ කිට් කැට්. මම මේ කලින් මේක try කරලා තිබ්බේ නැහැ. මේකේ ෆ්ලේවර්ස් ගොඩක් නිසා නිකන් කියන්න තරම් මේ කියන්න බෑ මේකේ රස මහා රසක්. මේ ෂොප් එක තියෙන්නේ නිගම්බු කටුනායක අතර හරියටම මේ ශාෂා මේ ෆුඩ් ෂොප් එක ළඟ ජෙලාතෝ දිවිනවා ලේසි හොයාගන්න. කුරණ තියෙන්නේ මීගමුවයි කටුනායකයි අතර මේ මොනවාද නම්බර් එකක් දාන්නම් මම යටින්. හැබැයි වෙනවා මේ වලට. තියෙනවා සෑහෙන වෙලාවක් බොල් වෙනවා. දැන් ඔක්කොම මික්ස් වෙලා තියෙන්නේ අමුතුම ෆ්ලේවර් එකක් එන්නේ. ඒ වගේම යාළුවනේ මේක මේ ටේක් අවේ පුළුවන් ඔයාලට මේ يعني ගොඩාක් ඈත ඉතින් ගෙනියන්න බෑ මේ මොනවාද දිය වෙනවා සාමාන්‍ය ළඟ පාතක මේ ඇවිල්ලා Tamanට ඕනේ කරන් යන්න පුළුවන්. රුපියල් 220 විතර ඉඳන් තියෙනවා. මේක 600ක්. ඔව් 600ක්. හරි 620ක් හරි. Ah.
සුපිරි මාර රසයි. මේ හරිම රසයි. යාළුවනේ ඉතින් මෙතන තියෙන්නේ ඔයාලට ලේසි හොයාගන්න මම එදත් පෙන්නුවා කුරණ මේ පැත්ත කටුනායක මේ පැත්ත මීගමුව ඉඳන් කටුනායකට එද්දී කුරණ හරියේදී චුට්ටක් බලන්න දෙපැත්ත දකුණු පැත්තේ ජෙලාටෝ දිනෝ ලේසි හොයාගන්න මේ ශාෂා එකක් තියෙනවා මෙතනම ශාෂා මෙතනම තමයි තියෙන්නේ ජෙලාතෝ දිවිනෝ එක සුපිරි ප්‍රෆේ කිට් කැට් නේ මම try කරේ ප්‍රයිස් නියමයි ඒක මේ කියන්නේ icecream milkshake නිකන් mix එකක් වගේ නේ කියන්නේ milkshake කියන්නේ නේ මේ ඒකට KitKat original KitKat chocolate එක තමයි මම කරන්නේ නේ ගොඩක් ඒකේ flavors නිකන් ආවා කියන්නේ mix එකක් වගේ දෙයක් ඒක අපේ දෙන එක විහාදන icecream ඉතින් මෙතනින් විතරම ගන්නවා ඔන්න යාළුවනේ ලංකාවේ මෙතනින් විතරයි ඒ ටේස්ට් එක try කරන්න පුළුවන් ඉතින් ඇවිල්ලා try කරන්න මේ මම මොකටද contact කරගන්න ටෙලිෆෝන් නම්බර් එකක් දාන්නම් යටින් description එකේ location එක දාන්න ඉතින් ලේසි. ඉතින් අද මම try කරේ ප්‍රෆේ KitKat තව ඔයාලා request කරන්න try කරලා පෙන්නන්න. සෑහෙන වෙලාවක් ගියා ඒක මොකද ගොඩක් ලොකුයි. අතරම මේ බඩත් පිරුණා. පොඩ්ඩක් මේ ඒ වගේ එකක් try කරද්දි මේ මොනවාද බඩ පිරෙනවා. එතකොට සාමාන්‍යයෙන් මේ හොඳ quality එකටම මේ වගේ දැක්කනේ යාළුවනේ ඉතින් try කරන්න මේ ice cream જાති ගොඩක් තියෙනවා. ඉතින් මේ සතියකට සැරයක් විතර තමයි try කරන්න වෙලා. මට ඉතින් හරි ළඟයි මේක. අනික මේ වගේ මේ quality එකට මේ වගේ flavor එකට ඉතින් මේ වගේ ice cream කන්න ඉතින් මේ වගේ shops වලට මෙන්න ඕන. මොකද මේ original මාරේ තියෙන flavor එක ඉතින් මේ ingredients ඔක්කොම import කරලා තමයි මෙහෙම හදන්නේ. ඉතින් ඇත්තටම මේ වගේ මේ shops ලංකාවට ඉතින් හොඳ value එකක්. මොකද අපිට මේ වගේ රසට ice cream එකක් කන්න හම්බෙන්නේ නැහැ නේ. කියන්නේ අපි පිටරටකට යන්න බෑ එහෙම ගන්න. ඉතින් ඒක මෙහෙ තියනවා කියන්නේ ගොඩක් මේ ඉටලිය අය එහෙම මට කෝල් කරලත් කිව්වා හරි ආස හිතුණා මේ වගේ shops ලංකාවේ තියෙනවා කියලා. ඉතින් මේ ලංකාවට ආවම මෙහෙත් මේක try කරන්න පුළුවන් කියලා. ඉතින් ගොඩක් අය ඇවිල්ලා තිබ්බ කලින් වීඩියෝස් එකට. ඉතින් ගොඩක් අය ඇහුවා තව දෙන්න තව flavors එතකොට තියෙන තැන් කියන්න. ඉතින් price ටිකක් කියන්නේ ඉතින් රුපියල් 200 ගානින් ධම්ම උඩට තියෙනවා. ඉතින් ඇවිල්ලා try කරන්න. කියන්නේ reasonable price එකකට දෙන්න ඇත්තටම මේ shop එක. මොකද මේ මිල ගණන් එක්ක මේ දෙන්න අමාරු තත්ත්වයක් දැන් තියෙන්නේ. මොකද හේතුව ඩොලර් එක ගණන් ගියා කියන්නේ මේ ඔක්කොම ගණන් යනවානේ. රුපියල් 150ට 200ට තිබ්බ ඩොලර් එක අද ගියා. ඉතින් මේක කව කරගෙන බොහොම අමාරුයි. ඉතින් හොඳ සේවාවක් මේ පැත්තට වෙනවා ලංකාවට වෙනවා. ඉතින් අදත් ඔයාලට වීඩියෝ එක ගෙනාගෙන ජෙලාතෝ දිවිනෝ ice cream shop එකේ ඉඳන් ඉතින් ice cream පෙරේතයන්ට තමයි right ඉතින් පෙරේතෝ වෙනවා මේ වලට ඉල්ල ගහපුවම බැහැ වෙනවා. ඉතින් අපි රසට ආසයිනේ right එහෙනම් යාළුවනේ අපි තව වීඩියෝ එකකින් හම්බෙමු travel with